Guru FM. What the rule? ఎపా ఒక కరన్నెపా అనేపా ఎపా అయ్యో అదేపా ఒక కరన్నెపా దెయ్యనే పా కివ్వహమ మునోది మనుషో బెరియందకి బలన్నే ఏ నవకు ఎవిల్ల మేక బలనవకో అనే బే మట ఓయ్ డ్రాక్యూల పిక్చర్ బలన్నే బే బై హితనేవా నే నే డ్రాక్యూల ఎకక్ నేమే మేక త్రాసజనక ఎకక్ త్రాసజనక ఎకక్ కౌదర సిల్వెస్టర్ ద కౌద హాదే ఇన్నకద నే నే ఉం మొన నలువద మేకనే నలునిలియో ఇన్నే వాడి వెన్నకో अने अम्मे इतिं हादवत वावगे न बलान्ने कोहमद हाद्दे ये ने मेक काउदानी मे खोल्ला अने मत हरी हुरु पुरुदु गती एत्ती एनवा आई से कही ने इदे ने तू बलान्ने कोच्चर तेन पत्त कीला एक तत्ते करार पैत्त के इन्न साक्कर वाट्ट में चीपी तरा कासन गैसील मला विकार मुकदानी इना वेन्नी ने हुरु पुरुदु नद्दे एक मत तुंदे तो हुरु इवागे ए ओहे ए मी मुकद मी अबे वेडिंग वीडियो एक होए गैनी है ए इन्हें मुकद जो है वो पाई पागल क्या क्या हुई ए यारा वेडिंग ने के आसान करना तने इन्हें कोटा माटा वाया बगान ने बेरुए क्या क्या हुने मामा गाने तो पाइंग गाने इतना पाइंग क्या तू है अरे अरे मामा कोमारी ओहे वर रैका के ने मेचरा उर्दू गाना करांग आवने මවත් මට යවා ගන්න තිබ්බනම් මේ කරුමෙන් ගැලවෙන්න කීයක් ගියත් මම අරිනවා අම්මපා ඒ මොකටද කනක් ගෑවිලා ඉන්න ආනන්ද බවන් එකට ගිහින් තෝසේ ගිරිනවා ගෙදර ඇවිත් පිපුර වගේ නිදා ගන්නවා අයි අයි ආනන්ද බවන් අව් අව් ආනන්ද බවන් जातिक समगीय अन्योन्य सुधतावे वर्धने वेन वडक मेक अन्न बात पट माथे ने आसावे हिती डॉलर काके के न बंद करमु करमु ने पिसा हाँ डॉलर काके बोला मोगा करने तो जाएंगे कता करने बोया एंजियो कता ने हटा नहीं बापे पता करने बापे मुली मत टॉयलेट टिका खादले देना प्रोजेक्ट टेक इम पता ना रगा नहीं आप ही जाने तो तेरा टॉयलेट वहाँ हरी आलू तेरे टॉयलेट ठहरने वाली हरी का सर देना माय शुर तमाय ये तो बचा ये पास से प्रजामूल संविधान कांता संविधान लमा समाज पटंगरंग कुन्न के इंदान गाना का बम बापे याको मामा एनजीओ दान ने मेरी बात में हदन ने इन्हें जाति के समग्र यान्नों ने सोच तावे अगर वो क्यों है अरे दम उम्म बोका करने दो हदन ने याको मामा साइबर कैफे का दान नहीं तू है बापे अन्य का नहीं होता ही जाति भेद ने तू एविले वैदिय करने पुलवान ने एक पंगों का दान को बाटू कंप्यूटर पाक खाया क्वाटी रे ओ ऐ मगर तो कंप्यूटर ऐ बम बापे दे साइबर कैफे का दान वगैरह नो बकियों है इन्हें उन्हें वैध करेगा ने इंटरनेट जानने इधर ईमेल यावन ने कंप्यूटर रे पे बंग या को मामा दान वगैरह साइबर कैफे का साइबर ओ बां साइबर खड़िया अधुगान तो बाटे पीरे ना खाने के हम वेला दे ना खड़े अब बंग आ साइबर निम्न में साइबर ओ आ तो से इटली मसाले वाली हरी हरी तेरे निकले निपे महाजन वेसकिली
ඔය ගඳ වුණත් උහුලා මිනිස්සු එයි බාප්පේ නෑමද ඔව් මේ එහෙනම් සයිවර් වලට ගැලපෙන හොඳ නමක් මතක් කරහල්ලා බලන්න බෝඩ් එකට දාන්න වෙන මොනවද බාප්පා එකම එක නමයි තියෙන්නේ මොකද්ද ගුල්මසිරි භවන් ලොවෙන්න නේනමට ගන්න ගුල්මසිරි භවන් මේ ඒක නෙමෙයි බං දැන් කඩේ පෙරේත විමානේ වගේ තියෙද්දි රෙදියන බවන් කියලා ඔකට නමක් දැම්ම හැකිද කියලා මම මේ කල්පනා කළේ බං ආයි මොකෝ බාප්පේ බැරි දැන් බලහන් එබුවා හන්දිය දාලා තියෙන අර දෙව්සප රෙස්ටුරන්ට් එක ඔව් උලම් හොදක් නෑ දාඩිය පෙරාගෙන ලෑලි බංකුව ඉදගෙන කන්න තියෙන්නේ මකුණු අල්ලන් හිටියේ නැත්තම් මදුරෝ උස්සන් යනවා හැමරහන ඒකමක් නෑ බල්ලෙකුට කටේ තියන්න බෑ බං හැබැයි නම නම දෙව්සප ඒ උනාට මම ආස නෑ බං ගුල්මසිරි භවන් කියලා ඔකට නම දානවට අනේ බාප්පේ ඔබ ගුල්මසිරි භවන් කියන නමට න්‍යාස නැති ඉනම් අපි එක කිටි කළා දාමු මෙහෙම ගුල්මේ භවන් ගුල්මේ භවන් රීදරි අල්ලලෑයි නීවා බාප්පේ මේ ඈ මං යාළුවෙක්ට කෝල් කරලා අහගත්තේ අපි බෝඩ් එකේ ගහමු සවුත්තු ඉන්දියන් ෆුඩ්ස් කියලා එහෙම කියවම කෑම කඩාගෙන යනවලු බං සවුත්තු නෙමෙයි බං සවුත් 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 මට වැරදුනා බං සවුත් ඉන්දියන් ෆුඩ්ස් කියන්නේ දකුණු ඉන්දිය කෑම ඔන්න මෙහෙමත් ගහමු බියෝ වෙජිටේරියන් කියලා මේ සයිබර් කිව්වහම දැන් ඔය ගණන් අඩුයි කියලා හිතලා එන සෙනග බ්‍රේක් වෙයිද දන්නේ නේද බං ඔය බෝඩ් වලින් එහෙම බෝඩ් වලින් නෙමෙයි බාප්පේ සෙනග බ්‍රේක් වුණොත් එන්නේ කෑම වල රස නැති වුණොත් තමයි ඕං ඈ එහෙමද බාප්පේ මේ ලාබිට රහට දිනවනම් වැල නොකෙදී ඉන්නේ ඔයා බය නැතුව ඉන්නකෝ මේ බාප්පේ ඔව් හැබැයි මම කවුද මේ කෑම හදන සුපර් වේදියා අපේ මේ සූපවේදියා අන්දිය සුප්දන්සලේ අර සුප් එක හදපු කුප්පසිරි ඉන්නේ උට අර ඇල්වතුර කුප්පසිරියද බඩුම තමයි මොක හැදුවත් එකම රහ බාප්පේ ගුල්මේ බවන් එකට තින් දෙවි පිටම තමයි හොඳේ දැන් එතකොට කුප්පසිරි හරි කෑම හදනවට දවසට 2000ක් දෙන්නම් කියලා කිව්වා මොනවද ඉතින් බාප්පා ඒ හැටි මහන්සි වෙන්න දෙයක්වත් නැහනේ එකම මිස්සරේට වෙන වෙනම කෑම හදන එකනේ තියෙන්නේ එකම රහ තමයි එන්නේ එකට ඇඹරුවා පොස දානෙකින්ම උරුදු වැඩි දැම්මා ඒක තමයි පරිප්පු වැට ටිකක් දාලා පරිප්පු වැඩේ හැදුවා එකට සම්බෝලි හැදලා පාට දෙක දැම්මා එකක් සම්බාරු එකක් සම්බෝල එහෙමනේ හොද්ද නම් ඉතින් කොයි හොද්ද ඇදුවත් උගේ සම්බාරු ගතියෙනවනේ මේ ළමයිනේ කස්ටමර්ස්ලා ඇදලා ගන්න ට්‍රික්ස් එකක් හැටියට මේ කැෂියර් එකේ නියගලාව තියමුද බාප්පා පට්ටදාස නියගලා පාරපැත්ත බලන් පහන්ති වේ වගේ ඇඹරින්න ගත්තම කොල්ලෝ එහෙම පටවල් ගංගල ඇදිලා ඉන්නේ කාන්දවට ඇදිලා ඉන්නේ යක දැනිය වගේ මේ ඒ උපෑරන්ට වඩා හොඳටම ගැලපෙන එක තමයි පහන්දල්ලට ඇදිලා පළකටිය වගේ කියනකෝ මොකද නියගලාගේ වහනවා කියන්නේ ඉතින් පිච්චිලාම යනවනේ මේ අපි නියගලාට උපදේශක් දෙන්න ඕනේ කඩේට එන්නේ කවුද? එයා එක්ක එක දිගට හිනාවෙගෙන ඉන්න ඕනේ කියලා. එතකොට ඉතින් ඔය කොල්ලෝ නිකන් මොසපත් වෙලා වගේ වඩේ 10 12ක් හක්කට තියලා අල්ලයිනේ නේ බා. හැබැයි හෑන්ඩ් ෆෝන් එක අයින් කරන්න වෙයි බාප්පේ. ඔය නියගලාට ෆෝන් එක අතට ගත්තම මෙලෝ 100ක් නෑනේ. හන්දිය කානුවටම 4-5 සැරයක් වැටලා තියනවනේ ඔය ෆෝන් එක ඔබ ගිහිල්ලා. ගැසියරකින් නම් ඉතින් නියගලාට වැටෙන්න දැනක් නෑ. ඒ වුණාට ඉතින් ඔය ෆෝන් එක ඔබන්න ගත්තාම කඩේට එනවු නිකන් කාලා ගිහිල්ලා කඩේ නම් කඩාගෙන වැටෙයි නේ බා. එහෙම වෙන්නේ නෑ බාප්පේ මේ. අපි නියගලාව නිකන් සවුත් ඉන්දියන් ස්ටයිල් එකට සාරියක් අඳලා මල් ටිකක් ගහලා පොට්ටුවක් තියලා ගැසියරකේ තියලා දිනවා. නිකන් එන හැමෝටම නමස්ති කියලා කියන්නේ. වෙනසක් නෑ බාප්පා. ඔව් මේ කමක් නෑ මේ. දැන් උඹලා දෙන්නගේ කාර්ය භාරය කොයි විදිහටද වෙදන් ඉන්නේ? කොයි විදිහටද ඕනේ? දැන් මෙහෙමයි දැන් කුඳු අඹරන්න තියෙනවා. එතකොට වඩේ බදින්නේ එහෙමත් තියෙනවා. එතකොට තෝසෙ දාන්නේ කවුද? තේ හදන්නේ කවුද? එතකොට වේටර් වැඩේට අමතරව දැන් ඔය PHI මහත්තයා හැමෙනකොට කකුල් දෙක අල්ලලා දන ගහලා වඳින්නත් එපා. අපි වැඩ කරන්නත් ඕනේ බාප්පා. යකෝ අපි හිතුවේ අපි මැනේජ්මන්ට් එකේ කියලා නේද පිසා? ඊටනේ අනිත් එක බාප්පා අපි හිතුවේ කුප්පසෙන් වැඩ ටික කරනවා අපි අධ්‍යක්ෂණය කරනවා කියලා. නිකන් මැනේජර්ස්ලා වගේ. දැන් බලුවම යකෝ වැඩ කරන්නත්
උනේද? මම මේක සයිබර් කඩයක් තේරුණාද? මේකේ උඹලට මැනේජර්ස්ලා සුපර්වයිසර්ස්ලා වගේ ඉන්න ආසනම් එමත් පුළුවන්. හැබැයි අර මම කලින් කිව්ව වැඩ ටික ඉවර කළා. නැත්තම් ඉතින් මම පඩියට ගවුරු හරි ගන්නවා. එතකොට උඹලා දෙන්නට පුළුවන් මේ සයිබර් කඩෙන් සල්ලි දීලා කන්න බොන්න එහෙම. කොහමද ආස? මේ ඉතින් අපි වැඩ කළා කාලා බීලා ඉන්නේ ඉතින් ආසයි නේද කුකුලෝ? भवान प्रधान කෑම කන්න පුළුවන් විදියට තියෙන්න ඕනේ හොඳේ මේ අර වෙනස් විදියට කිව්වේ ඒක හැමියන් දැන් මේවයි කෑම අර පරණ විදියටම තමයි හදන්නේ හැබැයි නන්තික වෙනස් කරන්න ඕනේ අලුත් නන් දාන්න ඕනේ ඒකයි මං කිව්වේ පොස් විදියට හරි දැන් රටම නෙමේ ජාත්‍යන්තරයේ පවා දන්න උළුඳු වැඩේ තියෙන්නේ ඒකට කොහමද දැන් මම නම දාන්නේ ආ ඒකට දාන්නේ බාප්පේ බ්‍රෙඩ් බෙන්ගල් විත් දයියා පෙස්ට් එහෙම නම් දැන් මම බම්බා ගානත් වලින් දාන්න පුළුවන් නේ. ඔය එනේ උන්ට කියන්න පුළුවන් වේද? හරි කස්ටමර් ගානට ඒවා කියයි උඹ හිතාංකෝ. බාප්පේ මේ ඈ කුප්පියගේ නන්තික නම් රහරා හරිද? හැබැයි ඉතින් කටේ තියන්න පුළුවන් ගානට හදන්න ගියන්. නැත්තම් කස්ටමර් ගාන හදනකොට මූණන් කුස්සිය පැනලා දුවාවි. අපි හැබැයි ඊට පස්සේ ඇරියස් එක්ක කන්නේ. එච්චර අනිත් එක බාප්පේ පොලිසියෙන් කට උත්තර ගන්නකොට අපි කොහොමද ඔය කෑම වල නන්තික ආපහු මතකෙන් කියන්නේ? අම්මා පව් ළමයි ඔය මේස බලන්න. Welcome to Gourmet Bhavan sir. How may I help you on? නෑ මේ අර නංගි ඇහක් ගහලා ඔළුව පාත් කරලා hina වුණ හින්දා ආවේ. ඒකයි මේ බඩගින්න මුකුත් නෑ මට. ඒව සර්. මේ පුඩුවට එන්නකො සර්. ඈ? කිරිමි නංගියෝ පේනවා මෙතන ඉඳ ගන්නකො. ඔව් ඇත්ත නේද? කමක් නෑ. ඒ නංගිගේ මූණ බලන් නොකා යන්නත් බෑ අප්පා. ඊටට හරි නෑනේ මේ. මොනවාරි කන්න දෙන්නකො එන. මම මෙතන වාඩි වෙන්න. හරි සර්. සර් මේ මොනවද ඕඩර් කරන්නේ? සවුත් ඉන්දියන් මීල් එකක්? අපි වෙනසකට වගේ කමුද සර් මේ බ්‍රෙඩ් බෑංගල් විත් ඩයපීස්. මොකද කිව්වේ මේ නෑ කමක් නෑ මේ මම පොරින්නේ වට එච්චර ආස නෑ නේ ඒක නෙමේ. සර් මේ බ්‍රෙඩ් බෑංගල් විත් ඩයපීස් කියලා කිව්වේ මේ උලිදු වඩේ වලට. ඒ වුණාට මේ සවුත් ඉන්දියන් කිව්වනේ. නමත් ටිකක් අවුල් හින්දා ගාන ඉතින් කොහොමත් අවුල් ඇති නේද මේ. ඒ එව්ව නැතුව වෙන මේ නිකන් මේ ලෝකල් මොනව හරි ගේන්නකෝ කන්න අර නංගි වල්නවා. මේ ලෝකල් තියනවා සර්. එහෙනම් සර්ට අපේ කම දැනෙන අපේ ස්ටිකි රයිස් බෝල් ස්ටෆ් හනි කොකරන් ලාව එකක් දෙන්න දුන්. අම්මා මේ නම් දාපු එකට හෙන හතම් වදින්න බෑ. මේ වේපර් මල්ලි කවුද ඇත්තටම වට නම් දාලා තියන්නේ? කවුද අර අපේ කුප්ප සිරියනේ.
කවුද කුප්පසිරි අයිසේ මොකා වුණත් කමන්න ගිලක් දමල අරිනවක හොම්බකට ඇද වෙන්න මොනවද අප්පා ඕ වැඩේ තියරි ඌනේ කෑම හදන්නේ සර් ඒකද කමක් නැ මේ මොකද්ද නම කිව්වේ කොකනට් ලාව මොකද මේ අනිසේ මේ ආයේ නම් ඒ නම කියන්න බෑ කොහමරි ඒකේ අගට ඔය කොකනට් ලාව කියන ගැල තමයි එන්නේ ඕන් ඒක අපේ එකක් කිව්ව නේද මේ මේකයි මල්ලි මට තියෙන ප්‍රශ්නේ පොඩ මේ ළඟට එන්නකෝ ඔය කොකනට් ලාව කිව්ව ගමන් මට අවුල් මල්ලි මගේ මනස ඔක්කොම අවුල් මට පොඩ්ඩක් ඔය ගිනි කඳු ලාව ඒවා දිරවන්නේ පොඩි කාලේ ඉඳලම ඔය කේස් එක මට තියෙනවා නෑසේ නෑ මේ අයියෙන් කියන්න එපා සර් අර නංගිය තිනා වෙනවා ඒකනේ ඒ සුදු මූණ බලාගෙන මට යන්න හිතන්නේ මල්ලි ඒකයි මේ කොකනට් ලාව කියන්නේ සර් කොකනට් කියන්නේ පොල්නේ අපි මේ ලාව කියලා දාලා තියෙන පැණි වලට පොල් පැණි ඔරස් ස්ටිකී රයිස් කියන්නේ ඉබෝ කිරි බත්තෝ ඔව් මන් දන්න ඔයා කියනකොට මට ඔවා තේරෙනවා මල්ලි මේකයි ප්‍රශ්නේ මේ මම පණිරහ වලට කැමති නෑ මල්ලි ඒකයි මේ බැලුවේ පායින් වෙන මං සර්ට සර්ව් කරන්න අයින් වෙනකෝ ආරි ආරි මේ මල්ලි පොඩ්ඩක් ඔයාරින් හිටන් ඒ පාරන මට නොකනොබී ඉන්න බැරි වේවි නේ බං ආරි ආරි මාත්‍යා දෙන්නකෝ එහෙනම් ඔයා පණිරස කන්නේ නැති හින්දා මම දෙන්නේ දෙය අනියන් මික්ස් මයිසූර් දාල් බෝල්ස් දෙයියන්ගේ පිටයි මේ මොකද බං මේ උඹ ඊයේත් මට පළවෙනිදා වෙලා බුලත් අතක් දීලා වැන්දා නේද ඊයේ වැන්දම තාත්තා මගේ ඔළුව අත ගයි රුපියල් 500ක් දුන්නනේ ඉතින් ඒකයි මේ අදත් වඳින්නේ බං මං ඒ 500ක් දුන්නේ මේ ජනවාරි මාසෙටම උඹ දවස ගානේ මට වැඳලා 500 ගානේ කපා ගන්නද හදන්නේ අපරාදී මං වැන්නේ මේ පොඩක් හිටහන් ඔබ මොකද බං ඔය බල්ලු කුලප්පු වෙන ඇඳුමකුත් ඇඳගෙන මේ කොහේ හරි යන්නද එළියට බහින්නද ඔය ඉතින් අනේ තාත්තා මේ ෆැෂන් මේ නන්නතරා මම උඹට කිව්ව මේ අවුරුද්දේවත් උඹේ නමට කැලලක් වෙන විදිය ගමන් යන්න එපා කියලා තේරුණාද ඔය ඉතින් තාත්තා මෙතන මට නන්නතර කියලා නම දාලා දැන් කියනවා එහෙම යන්න එපා කියලා තාත්තා බය වෙන්නේ එපා තාත්තා මම යන්නේ නිකලල් අයියා එක්ක මොකයික සුදු ඇඳගෙන හැමදාම උසාවියේ ගාව හිටගෙන ඉන්න එකද? ඔව්නේ. ඒත් ඔය තාත්තා හිටන් ඉන්න දෙයක් අපි අතර නෑ තාත්තා. එයා මගේ හොඳ යාළුවෙක් විතරයි. අන්න ඉතින් මේ අවුරුද්දෙත් කියන්න ගත්තා. මොකද කතාව ගිය අවුරුද්ද කී සැරයක් නම් කිව්වද? පොලිසිය කී පාරක් ගියාද කියහන්? ඉතින් තාත්තා කවුද දන්නේ රවට්ටයි කියලා? මගේ වැරද්දක් නෑනි. පොල්ල චපල හින්දනේ අපිට පොලිසිය ගාන යන්න සිද්ධ වුනේ. ඈ? අම්මේ මිස්ටර් කත්තදින අම්මා මිස්ටර් ගුල්මසිරි හැපි නිව් ඉයර් 2020 මැච් එකක් වගේ නේද ගහමු ඉතින් අනේ වන්දන්නේ බලන්නකො මිස්ටර් කත්තදින පව් ගිය අවුරුද්ද වාස්ප වෙලා වගේ ගිය හැටි ඒක නේන්න මම නම් ඔය අවුරුද්ද දිහා ඇත්තරිලා බලන්නේ ඔව් හැබැයි මිස්ටර් කත්තදින ඔයාට කියන්න පව් ගිය අවුරුද්ද දිහා ඇරිලා බැලුවම මට මාර සතුටන්නේ තියෙන්නේ මං ඇවිල්ලා පව් ගිය අවුරුද්ද පුරා කිසිම වැරදි වැඩක් කළේ නැහැ නේ. ඒ හොඳයි. ඇත්තටම හොඳයි මිස්ටර්.
මයි මගේ දුව දුවත් එහෙමමයි එහෙමද මම මේ නිකන් අහන්නේ මේ ඒ වුණාට දුව මාසෙකට සැරයක් විතර පොලිසිය ගියා නේද ඒ අපේ දුවගේ වැරද්දක් හින්දා නෙමෙයිනේ ඈ ඔව් අපේ දුවගේ හිත හොඳ වැඩි කමට අර පිරිමි ළමයිගෙන් වෙච්ච වැරදි වලට නේ ගියේ මේ දුවගේ නොදැනුවත් කමට තමයි තියෙන්නේ ආ දුවගේ නොදැනුවත් කමට නේද හරිම හිත හොඳ ළමෙන්නේ අපේ දුව කවුරු හරි ඉල්ලුව පණ වුණාද යෝ මේ හැබැයි මිස්ටර් වාට කියන්නේ මට පොලිසිය ළඟදී ඇහුනේ ඔයාගේ දුව මේ කොල්ලන්ගේ නම් කිය මේ පණ දෙන්න හදනව නෙමේ පණ ගන්න හදනවා ඕ ඉතින් නොදන්න කමට නෙමේ හැබැයි මිස්ටර් කත්තදින ඔය අපේ දුවගේ පොඩි මිස් ෆයර් එකක් ගියාට වෙන කිසිම එහෙමඩයි කියලා කේස් එකක් උනේ නෑනේ පුදුම සාමකාමී විදියටනේ වසර ගෙවුනේ යන්නේ ඒකනේ එතකොට මිස්ටර් ගුල්මසිරි මම්මි නිකන් අහන්නේ මට වැඩක් නෑ මේ සතියකට සැරයක් විතර ඔයාලගේ ගෙදරින් මරලා තෝනියක් ඇහෙනවනේ වෙලාවකට ඔයාගේ වයිෆ්ගේ වෙලාවකට ඔයාගේ නෑ මම්මි නිකන් අහන්නේ මට වැඩක් නෑ දැන් ඔය 30ක් වෙනිදා රැත් ඇහුණනේ ඒ මේ කම්මැලි කමටනේ නිකන් සද්දේ විතරයි එච්චරයි වෙන මොකුත් නෑනේ ඒ වුණාට මිස්ටර් ගුල්මසිරි මම්මි මහණික වැරදි මේ ළඟදි දවසක නම් සද්දෙකට එහා ගිය දෙයක් සිද්ධ වුණා නේද මම දැක්කනි මිස්ටර් ගුල්මසිරි නලලෙන් ලේ වැක්කිරීගෙන ඩිස්පෙන්සරිය පැත්තට දුවනවා මේ ඕනේ ඒ මේ ඇඳෙවිත්ත මේ මගේ නලල වැදුනනේ ආහා කකුල ලිස්සුවා වැටුණා පැලුණා වෙන මොකුත් නෑ ඉතින් වෙන මොකුත් නැති වෙන්න බෑනේ මිස්ටර් ගුල්මසිරි ඔයා නලල අල්ලන් දුවනකොට ඔයාගේ වයිෆ් එලවගෙන ආවනේ ඇඳ පොල්ලකුත් උස්සගෙන මම දැක්කනේ ඔව් ඒ මේ ඇඳේ වැදුනේ කියලා මතක් කරන්න තමයිනේ ඇඳ පොල්ල උස්සන් පස්සෙන් ආවේ ආහහා මේ ඩොක්ටර්ට පෙන්නන්න වෙන්නේ නැති නේද ඒ වුණාට ගුල්මසිරි ඔයාගේ වයිෆ් දුවලා බේරුණා කියලා හිතන්නේපා කොයි වෙලාවක හරි ගෙදර වරෙන් කො කොන්ද කැඩෙන්න ගහන්නේ කියලා කියන කතාවක් අහුණනේ මට මිස්ටර් කත්තදින මේ මම පොඩක් එහාට ගිහලා එන්න හොඳේ මේ එහෙනම් ඔයාට ජයෙන් ජයම වේවා මිස්ටර් ගුල්මසිරි යකො මේ මිනිහා විද්දනේ ඈ එහෙනම් ඉතින් එසේම වේවා කියලා මම මටම කියා ගන්නම්කො ඔයා කන්න හදිනකොට ඔන්න මං ඔයාගේ කත් කාලිවරයි හොඳි යකො මොලේට පොල්ලලි යලනා වගේ කාලා දැම්මනේ නිකලල් අයියට කියන්නේ මං ආදරීට හරීම විවෘතයිනි විවෘතයි කිව්වේ කටනේ අක්කට දීලා අල්ලපු කැතෝ මං හිතුවේ බං උඹ ගිය අවුරුද්දේ කරපු කෝස් ටිකේ හැටියට ලංකාවේම තිබ්බ කෝස් ඉවර කළා කියලා. තව ඉතුරු වෙලා තියෙනවද බං? මේක මීයෝ
එහෙමද යුගයේ අවශ්‍යතාව විද ගැලේ පිනික කොස්කේ නම ඕල්ටර්නේටිව් මෙතඩ්ස් නම නම් හොඳයි දැන් ඔය කෝස් එක කරලා ගොඩ යන්න පුළුවන් කියලා උඹ කියන්නේ කොහොමද ගියහන්කෝ මේ කෝස් එකෙන් උගන්නන්නේ තාත්තා විලඳ පොලේ තියෙන මිල අධික දී සඳහා විකල්ප ඉදිරිපත් කර මුදල් හම්බ කරන්න එහෙමද අනේ පුතේ නා ගියක් ගිය කමන්නේ උඹ ඔය කෝස් එක කරලා බොම්බයි ලුණු වලට විකල්පයක් හොයාගනිකෝ ගොඩම තමයි ඈ අයියෝ සිම්පල් නේ තාත්තා තාත්තට කියන්නේ අපිට මොනින්ම උගන්නන්නේ මිනිස් කුඩු කහ කුඩු තුන පහ වලට රිදු දෙයි දාපු ලී කුඩු කලවම් කරන්න හරිද එහෙම දැලුවම තාත්තා පී ලුණු වලට වල් ලුණු වල හරි රතු පාට ගාල විකුණන්න පුළුවන් නේ අනේ බොලේ අලුත් අවුරුද්දේ උඹ හොයාගෙන තියන පට්ට කෝස් එකක් බා ඔය මිරිස් කුඩු වලට ගඩොල් කුඩු දාන්න එතනින් ගියාම ඔය ගම්මිරිස් ඇට වලට ගස් ලැබුව ඇට කලවම් කරන්න ඒවා අපි දන්නේවනේ වෙන මේ මොකොත් අලුත් ඒවා නැද්ද අන්නේ තාත්තට තේරුණා නේද තාත්තා ආ අපි සර්කියුවා මේ තේ කොළ වලටත් ගැලපෙන වර්ණ සහ නිසි ප්‍රමාණය ලී කුඩු යදන්න පුළුවන් කියලා ඔව් හැබැයි ඉතින් ඔව්ව දැන් චිරාත් කාලයක් තිස්සේ කරගෙන යන වැඩනේ නේද අලුත් නෑ වගේ බං කෝස් එක තාත්තා ආ අපි වෙනස්ම පෙත්ත මොකද්ද බොට්ටු කරවල 2.50ට කුණු මාළු ටික අරගෙන ලෑල්ලෙන් ආදානගාරේ දරවිල ගත්තා ඔය ආදානගාරේ වේලනික හොඳයි කොහොමත් ඉතින් මිනිහෙන් බම් කරන පෝමලින් ගහපු මාළු නෙවෙයි අනික දුවේ රටට වඩා තුන් ගුණයක් විශාල මුහුදක් තියෙන අපේ රටට තුන් වේලම මාළු ගන්න බැරි එකේ ඒක හොඳ විකල්පයක් නේ නේ බා ඒක තමයි තාත්තා ආ කොස්ගෙඩිය පිටින් වැසිකිලි විස බීජ නැෂක දියරවල ඔබලා ගත්තාම මාසයක් යති දෙන්නේ දණ්ඩක් වැටට හිටෙව්වත් පැලවෙන රටේ වස විස නැතිව කන්න බොන්න හදා ගන්න පුළුවන් මේ රත්තරන් රටේ ඔහෙන්ද මං ඔය සහගාන පෝසුම හොයාගත්තේ අනේ වාසනාවන් රටට ගිය කල තුක්කිතරයි ඒ තාත්තා අනේ හොඳ හොඳ මිස්ටර් ගුල්මසිරි මිස්ටර් කත්තදින මොකද නිකන් අවුරුද්ද ලැබලා දවසක් යන්න කලින් හොටබි මෑනිලා වගේ ඇයි මේ කනල්ලගෙන මිස්ටර් ගුල්මසිරි කලගිරුණා මිස්ටර් කත්තදින කලගිරුණා රටේ උන්ට නෙමේ ගෙදර උන්ටවත් මේ අවුරුද්දේ ඉඳන් උදව්වක් කරන්නේ නෑ කියලා මං හිතාගත්තා ඇයි මිස්ටර් ගුල්මසිරි මොකද්ද දැන් උනේ මිස්ටර් කත්තදින දන්නවනේ මං ඇවිල්ලා යුක්තිය අසාධාරණ වෙනුවෙන් ජීවිතේ වුණත් පූජා කරන්න ලෑස්ති මිනිහෙන්නේ සම්පූර්ණ සම්පූර්ණ ඒක හරි මට ඔය වංචාව හොරකම කොටින්ම කියනවන හොරු පෙන්නන්න බෑනේ ඕ ඒක අපි දන්නවා ඒක අපි දන්නවා මිස්ටර් ගුල්මසිරි ඔයාගේ ගෙදරට හොරු පැනපු වෙලාවේ ඔයාගේ වයිෆ් මෙන්න හොරේ කියලා ලයිට් එක දාපු පාරට බය වෙලා දිව්ව දිවිල්ල මිස්ටර් ගුල්මසිරි එක හොරා දෙක හරිනේ ඒ දාන මේකනේ උනේ මම අර දකුණු ආසියානු මලල ක්‍රීඩා තරඟේ බලලා ඒ ගෝල් මෙඩල් පිකප් එකේනේ නිදාගත්තේ ආහහහ මධ්‍යම රාත්‍රියේ මම හීනෙන් මීටර් 100 දුවන්න ලෑත්ති වෙලා හිටියේ අම්මා අන්න රේස් ඔයාට කියන්න මිස්ටර් කත්තදින මේ පැත්තෙන් හුසෙන් බෝල් මේ පැත්තෙන් ජස්ටින් ගැට්ලින් මිස්ටර් මේ ගුගල් මසරි ආ දැන් ඔය දකුණු ආසියානු තරඟවල කොයින්ද හුසෙන් බෝල්ට්ලා ජස්ටින්ලා ඔව් නේ මේ ගෙවනව මදින්ද එන්නේ නෑනේ ඔය කොමාරි වෙන රේස් එකද මන් දන්නේ සැරසෙන් එල්ලවේ යා කියලා කිව්වා පොඩ්ඩක් ඉන්න සැරසෙන් එල්ලවෙන් යා කිව්වනම් ෂුවර් එකටම ඔයා දකින්න ඇත්තේ හුසෙන් බෝල්ට්ගේ ගමේ ඉස්කෝලේක නිවාසාන්තර ක්‍රීඩා උත්සවය හරිද හරි කොමාරි දිව දිවිල්ලට තමයි මම එක වෙලා හොරා දෙක උනේ තේරුණා හරි මේ දැන් ඔය කතාවෙන් දැන් අර කතාව මග ඇරෙනවනේ දැන් මිස්ටර් ගුල්මසිරි කියන්නේ ඇයි ඔයා කලකිරලා ඉන්නවා කිව්වේ අර හොරකම වංචාව පේන්න බෑ කිව්වේ ඇයි මට විතරක් නෙමෙයිනේ ඔව් අපරාධේ කියන්න බෑ අපේ පවුලටත් ඔය හොරකම වංචාව පෙන්වන්න බෑනේ අපේ ගෙදර මාරු ගාසි දාන කැටේ මිසින්නේ නෑ හොරකම් කළා දැන් හොරා මාට්ටුනේ නැද්ද මාට්ටු කියන්නේ කරමුලටම මාට්ටු හන්නේ අම්මේ ගහන්න බෑ මිස්ටර් ගුල්මසිරි කංගැත්ත ගැලවිලා ඇට කුඩු වෙන්න ඇයි අප්පා එහෙම ගැහුවා දැන් කො හොරා මේ ඉන්නේ ඈ මං තමයි හොරා අපේ පවුල මට තමයි ගැහුවේ ඒක නෙමෙයි කනල්ලන් ඉන්නේ ආ කනේ දැන් උඹද හොරා ඈ ඈ දෙඩක්ද
වැඩක් කියන්නේ මේ අලුත් අවුරුද්ද කාටවත් කරදරයක් නැති ජන හිත සුව පිනිස දුක් විඳින ජනතා දුක දැකලා ඉතා සාධාරණ අවංක වැඩක් පටන් ගන්නයි යන්නේ 115ට පොලියට හල්ලි දෙන්න මොකෝ කියන්නේ 115 ආ තාත්තා එච්චර සාධාරණ වැඩක් පටන් ගන්නකොට ඔක්කොටම ඉස්සෙල්ලා අර අකුණු සන්නහකේ පාලි හයිකල්ලම වැඩි පටන් ගත්තොත් හොඳයි නේද තාත්තා මේ දවස්වල හෙන ගානවත් දෙනී අන්න කිව්ව. ඔය කිව්වේ දැන් උඹ හිතන්නේ මෙච්චර ගේම් ගහන රටේ මේ අහිංසක මගේ ව්‍යාපාරයට විතරක් හින ගහයි කියලාද? නෑනේ නිකන් පාළයයි යන්න දුවේ. යකෝ මට කලින් හින වදින નિયમિત කී දෙනෙක් මේ ගමේ ඉන්නවද කියහන්. සමහර දේශපාලඥයින් ඇරෙන්න. හරි හරි හරි. තාත්තා. ආ මං එක්කෙනෙක් එක්කන් ආවා. තාත්තට ඉන්ටඩික් කරලා දෙන්න. නගාපිය කිව්වලු යකෝ මේ ඉංග්‍රීසි දැන් හොඳට හැදිලා නේවා. Thank you තාත්තා. කාවද ඉන්ටඩික් කරන්න හදන්නේ මේ කමන්න එක්කන් වරෙන්කෝ බලන්න අනේ තාත්තා මී ආ එයාගේ හිතරි දෙන්නේම මොකුත් කියන්නේ බෑ හොඳි නිකලෙල්ල අයියා එන්නේ ආ එනවා එන්නේ හයියන් ගර්මි මං නිකලෙල් කරන ආරච්චියෝ මූණට ගැලවෙන නම ඒ මූණේ කැලල් නම ඉස්කෝලේ යන කාලේ ගුටි කපුවා ඕ හරි දැන් ඇයි මේ ළමයා මෙහෙ ආවේ මං එන්නම බෑ කිව්වා මී මෙයා තමයි මගේ කනට පයින් එකක් ගහලා මේ බල්ලෙක් වගේ බෙල්ලෙන් නදන් ආවේ ඕ උතේ තාත්තා ගේම් මේ අසරණ අයියට බොන්න මොනවාරි හදන් වරෙන් තාත්තා ඉන්න කතා කරගන්න හොඳි මේ ආහා මේ නිකලෙල් පුතේ ඔන්න උඹේ නමට ගැලපෙන දෙය සිද්ධ වෙන්නේ යන්නේ හොඳේ ඒ කියන්නේ අංකල් ඒ කියන්නේ මේ මූණ පුරා කැලල් දැන් පටන් ගන්න හදන්නේ ආයි මේ ජීවිතේ දෙ සිද්ධ වෙන්න යන ලොකුම සිද්ධාන්තේ ඔන්න දැන් සිද්ධ වෙන්න යන්නේ හොඳේ ඒ කිව්ව අංකල් ඒ කිව්වේ දැන් මේ මම අත්දැකීමෙන් උඹට කියන්නේ උඹ ඔය තද කරන් ඉන්න ස්කෘප් වෑනේ නන්නතර ඔව් නන්නතරගේ අම්මා ඒ කියන්නේ අපේ පවුල ඔය වගේම මගේ කනට පයින් එකක් ගහලා ඇදගෙන ඇවිල්ලා බල්ලෙක් වගේ මේකෙදට දාගත්තමයි ආයෙ යන්න බැරි වුණා බං උඹට එහෙම වෙන්න ඕනේද අනේ අනේ බුදුමාමේ අනේ මාව බේරගනින් මාමේ කියලා හරි හරි කෑ ගහන්න එපා මං උඹව නිදහස් කරන්න මාසෙට 1000 ගානේ ගෙවනවාද කියහන්කෝ විලෝමණි තමයි වදින්න දුවහන් මේ දුවේ නන්නතරා තාත්තා වරෙන් 1000ට වැඩේ කරගත්තා හරි හරි ඉඳා ඔබේ 500 මේ දැන් ගේ තව එකක් අර වරෙන් කව අවුරුද්දේ මුල් හතියෙම මගේ හොඳ තාත්තා මූණ බෝටා බූටෝ මෙහෙවරෙන් ඇයි මචං මොකෝ මේ මොකද කියන්නේ නිකන් වේලි වේලි ඉන්න එකේ මැස්මොරස් ගේමක් ගහලා දාමුද මේමයි මචං ගහන ගේම මොකද්ද කියලා වේලාසන කියන් චේන් කඩන්න පොකට් ගහන්න නම් කතා කරන්නපා ගල් බෝඩි මී ඇඩ්මිට් නොවෙන ඕන එක එච්චරයි කතාව බට විකාරද බං මේක ඉතාමත් මට සිලිටු සාධාරණ ව්‍යාපාරයක් කොටින්ම කියනවා නම් මේක ධන උල්පතක් හොඳේ අනේ නිකන් පලයන් බයියන්ද මට සිලිටු ව්‍යාපාර කොහොමද බං සාධාරණ වෙන්නේ ඇත්ත කියන්න වෙනදා වගේම මට දිව්‍ය ලෝකෙ පෙන්නලා අපාය අරන් යන්න දෙයිද ඔය හදන්නේ ඈ ඌටෝ උඹ කිව්ව විදියට හැබැයි මේක ඉතින් අපායේ දිව්‍ය ලෝකේ පොඩි සම්බන්ධයක් තියෙනවා ඒ කියන්නේ අපේ රස්සාව වෙන්නේ යක්ෂණියන් සුර දූතියන් බවට පරිවර්තනය කරන එක උඹට තේරුණාද ඌටෝ උඹ ඔය බියුටි සැලුන් එකක් ගන්නද යන්නේ අන්න උඹට තේරුණා පොඩ්ඩක් හිතාන් දැන් මේ රට යන විදියට කාන්තා පාර්ශවයේ ඉන්න විදියට මටයි මටයි මේක සිම්පල් ගේම් එකක් නේ අර කොල ගමු බං ගැටිනම් මචං ඇත්ත වශයෙන්ම ඊටම සරලයි කැත කියන්නේත් වෙනම ලස්සනක් කියන තේමාව යටතේ අපිට වැඩක් කරන්න තියෙන්නේ හරියට හරි මේමයි මචං පිට කොටුවට ගියා පේමන්ට් එකෙන් කටු කතුරු මිටි කියත් අඳුනියන් අඳුමු කුඩුම ටික ගත්තා වැඩේ පටන් ගත්තා මොකක් මොකක් කටු කතුරු මිටි කියත් අඳුනියන් මොකද්ද මචං දැන් අපි එතකොට දාන්නේ සැලුන් එකද ගෙරේජ් එකද දෙකම කයිනේ බං රෙපයර්නේ අර එයා අතට අවුෙච්ච ක්‍රීම් ටීකොත් ගෙනාලා උලාගෙන උලා
හොයාගෙන යම්බන්. ඒවද? වැඩේනම් මට හිතට ඇල්ලුවා මේ. මචං මේ ඈ බියුටි සැලුන් එකකට ලස්සන නමක් ඕනි වෙනව මචං. නමක් නැත්තම් මචං මේ ව්‍යාපාරය ෆේල්. කල්පනා කරලා ගියන් හොඳ නමක්. මර කලින් කිව්ව ගරාජ් කතාවත් එක මට හොඳ එකක් මතක් වුණා. මොකද්ද කියන්කෝ? අපි දාමු මචං නම ද බියුටි ගරාජ් කියලා. මොකෝ කියන්නේ? වත්ත මචං. මේ අපි බෝඩ් එකේ යටින් දාමු ඔටෝ හෙයාර් රිපෙයරින්. හෙයාර් ටින්කරින්, හෙයාර් පේන්ටින්. ඈ? එළනේ. මේ බෝඩෝ. ඈ මචං. අපි සලුන් එකේ වැඩි ලාභ ගන්න පුළුවන් විදිය මතක් වුණා මචං. මොකද්ද? අපි ලොකු පත බෝඩ් එකක් ගහන්න ඕනේ ස්වාභාවික සාගසාර හත්කාරයේ කියලා. මොනවද ඉතින් කාඹිලි ඇරෙන ඕනම කොලයක් ڇප්ප කරලා උලන්න පුළුවන් නේ මං එතකොට. මේ මචං නේ. ගාන කැපෙන්න නම් මචං ටිකක් පිළිවෙලකට තියෙන්න ඕනේ. අපි ගහමු 100% natural ගොඩපොර හෙයා ට්‍රීට්මන්ට්. රුපියල් 3000යි. හරියට මහලු කොටයක් නෑ නේ මචං. ගොඩපොර කෙටි ටික ڇප්ප කරලා උළුවේ දාලා පොඩි හෙඩ් මසාජ් එකක් නිකම්ම ගොඩපර විතරක් මදි නම් ඔය මොනවා හරි කොළ පොඩක් ڇප්ප කරලා දාලා මික්ස් කරලා ගන්න පුළුවන් නේ බා මේ බූටෝ මේක බියුටි කජල් ජොයින්ට් එකක් ඉඳ අපි තව දාමු ලොකුවට ඕල් ෆෘට් බොඩි ට්‍රීට්මන්ට් කියලා ඕල් ෆෘට් බොඩි ට්‍රීට්මන්ට් ඔව් ඒ කියන්නේ ඒක කොටස් වලට කඩලා විවිධ පළතුරු වලට විවිධ ට්‍රීට්මන්ට් පපාය පේෂල් අවකාඩෝ පැක් බනානා සොලියුෂන් එහෙම දැම්මේ හැගෙනවා මොකද්ද මං මේ බනානා සොලියුෂන් කියන්නේ? දන්නේ නැබන් ඉතින් කරගන්න ඕන විදියට ඒගොල්ලෝ අහයිනේ අහන විදියට කරලා දෙන්න පුළුවන් නේ එච්චරයි ඉතින්. මචං මේ මේක බියුටි ගරාජ් ඉඳ නිකන් දුනු හැඩ ගැසීම වගේ. ඇයි බම හැඩ ගැසීම කියලා ගහමු. ඔය කියන්නේ මං ගන්න ඕන මලයිලුවක් ඉංග්‍රීසියෙන් ගහපන්. මෙහෙම ගහමු එන ඕල් ටයිප් ඔෆ් නැචරල් බියුටි රිපෙයරින්. මෙහෙම ගේතුවාම ඉවරයිනේ. දැන් මචං මේ සැලුන් එක දාන්නේ කොහෙද ගිහන්කෝ? ඒකනේ වැදගත්ම ප්‍රශ්නේ. මේ ආලගම් හත ගණන් බෑ පොතෝ. හරි දානවනම් මචං පට්ට කැත වලස් පෙටව වගේ කෙල්ලෝ ඉන්න ගම බලලා තමයි දාන්න ඕනේ. අර එහෙම ගමක් තියෙනවා. කොහෙද? අපේ ගමම තමයි බං. මේ සැලුන් එක දාන්න තැන් දෙකක් හම්බුණා. එකක් වහපු ගරාජ් එකක් අනික වහපු මල් ශාලාව. දෙකේම ගෝලියෝ දෙන්න වැඩ නැතු හේලි වේලි ඉන්නවා. කොයික ගත්තත් ගෝලියව මේ වෙලේට හවුල් කරගන්න පුළුවන්. මොකද කියන්නේ? මං කියන්නේ ආයි කතා දෙකක් නේ මල් ශාලාව හොඳයි මචං. ගෝලියක් තින්නේ කි? දැන් මේ පාරේ යන සමහර කෙල්ලෝ ගත්තාම එම්බාම් කරපු බලපුරුද්ද තියෙන එක අපේ බියුටි සැලුන් එකේ ඉන්නවා කියන්නේ. ඒක අපිට වාසියන්නේ නේ බා. ඒකනේ බැනි වෙච්ච එක. ඈ? මචං බූටෝ මචං මේ ළඟ ඉන්නවා ඇයි මේ තියෙන අමරලතා මල් ශාලාව මේකේ බෝඩ් එකේම අපේ හැලුන් බෝඩ් එක ගහලා පට්ටල් කරලා ගමු නේ බං බියුටි ගරාජ් කියලා එහෙම ගහලා අන්ඩෝනියන් කතුරු පන කලෝබේ දාමු හරියට හරි මේ අයියේ මේ ඔයාලා කවුද මේ මල් ශාලාව ආපහු දාන්නේ හදන්නේ මේ මං තමයි එම්බම් පියාව මේ එම්බම් පියා මල්ලේද ඔයියේ මට හිතුණා පොඩි ෆෝමලින් ස්මෙල් එකක් දෙනකොට ඔයා එම්බම් පියාම තමයි කියලා. වහනකල් මේක තමයි වැඩ කරේ. ඔයාලා පවු දානවා නම් මේකත් මම වහලා දෙන්නම්. නෙමෙයි මේක වහලා දෙන්නම් ඕ. එහෙමද? ඈ මල්ලි මේ වැඩ ටික සුපීරිට කරන්න පුළුවන් නේ. මගේ වැඩ අහගන්නකෝ. අයියලාට කියන්නේ අවුරුදු 80 ආච්චිගේ බොඩිය කුඩු වෙලා එස් සකුර වගේ ගේන්නේ. මෙහාට. ඈ හොන්දට එක කුළු ගෙඩි පාරයි කෙලින් කළා. එම්බම් කළා. මේකප් එක දැම්ම 18 කෙල්ල වගේ හිටින්න. අද්භූත පරම්පරාව මේ කහඬින් අඬන්නේ ඕන්. එහෙමද මේ එම්බම් පියා මල්ලි? අයියේ අපි මෙතන දාන්න යන්නේ මල් ශාලාවක් නෙමෙයි බියුටි සැලුන් එකක්. ඉතින් හරිනේ දෙකම එකයිනේ අඳන්නනේ තියෙන්නේ මට පුළුවන් හොන්ඩ රවුල් පවා කබල පළපුරුද්ද තියෙනවනේ තප්පර 30න් රවුල කපන්නේ ඕන් ඉච්චරීකින් මූණු වල කැපෙන්නේද කැපුණත් කම්ප්ලේන්ට්ස් නෑනේ අයියේ සද්දයක්වත් නැති ඉන්නේ බය නැතුව කපනවා ඩෙඩ් බොඩිලි මේ බූටෝ මූව වැඩට අරන් වැඩේ කරන් යනකොට අපි දෙන්න ඩෙඩ් බොඩි වෙයිද දන්නේ නෑ නේ බං කොහොමත් මූ නැති වුණත් මේ බියුටි කචල් වැඩි අපි දෙන්න විතරක් කරන් යනකොට හරි හමන් ගෑනියෙක්ද සෙට් වුණා ඒත් අපි ඩෙඩ් බොඩි තමයි බං මේ අයියලා නිකම් බෝඩ් එකේ මංගල අවමංගල දෙකම පටලවලා දානකෝ හදිස්සියේ බොඩියක් ආවොත් ඒකත් කළා වෙඩිමක් ආවොත් ඒකත් කළා මොඩි වෙනසයිනේ තියෙන්නේ මංගල අවමංගල බූටෝ
ඔය කතාවත් ඇත්ත තමයි නේ බං. බඳිනවා කියන්නේ මැරෙනවා වගේ සීන් එකන්නේ මොකෝ කියන්නේ? එබයි බා. බියුටි පාල, ෆියුනරල් පාල දෙක අනාගන්න එපා. බියුටි එකෙම යන්න බලමු. හරිද? මල්ලි. ඔයා බියුටි පාල විතරයි හොඳයි. අයියේ මේ සලුම් බඩු ටික තියෙනවයි. මෙහෙත් අයින් කරපු මාශාලා බඩු ටික තියෙනවා. ඒ ටිකක් ගත්ත හැකි සලුන් එකේ ලස්සනට තියන්න ඕන. එහෙමද? මේ මොනවද මල්ලි ගන්න තියෙන්නේ? ගන්න තියෙන්නේ මේ පෙට්ටිය දෙපැත්තෙන් තියෙන ඇද්දලි ජෝඩුවයි මේ ලයිට් බෝල දෙකයි. ඈ? ඇයි? එපාද? අයියේ මේ ඉතුරු වෙච්ච ෆෝමලින් කෑන් ටිකක් තියෙනවා සලුන් එකට ඕන වෙයි. ගොයිගල තරන් දියහන්කෝ ඕනුනු ගන්න මේ මචං මේ ඇබා පේෂල් හරි අන්නේ පුතු කපල දත් ටික මැදලා මූණකට හොදලා සුද්ධ කරලා ගන්න වැඩ ටිකක් ගේමක් නෑනේ ඕ දැන් මේ කොණ්ඩේ කපන සීන් එකද මොකද බං කරන්නේ දැන් ලේයර් කට් එකක් එහෙම කෙල්ලෙක් කපන්න આવොත් අපි මොකෝ කරන්නේ ලේයර් අවුලක් නෑ බං පඩි පෙළ වගේ තට්ටි තට්ටු හිටින්න කපන්නනේ තියෙන්නේ උඩින් නම් පිළිවෙලට කපන්න තියෙන්නේ හැබැයි කපන එක නිකන් එක්ස්පර්ට් වගේ දන්නවා වගේ කපන්න ඕනේ නැත්නම් ඕනේ ඕනේ මේක තමයි हट्टी मुट्टी कल के बागे दाल पुलवा उंबट अम्म भय ने विश्वास ඒ මචං අර කොඹ ඉස්මටික හරිද? ඈ කොඹ ඉස්මටික හරි. අර මූණේ උලන චප්ප කරපු කහතලිය තරියෝ. මේ මම්බියා. ඈයි මචං මෙහිමයි. මේක බියුටි සැලුන් එකක් හරිද? ආ පාවිච්චි කරන වචන පොඩ්ඩක් පොෂ් විදියට පාවිච්චි කරන්න බලන්න. ඒකේ මූණේ උලන චප්ප කරපු කහතලිය නෙමෙයි බං. මූණට ඇප්ලයි කරන කහ පේස්ට් එක. අනි යුනියන් නෝ. මේ මං අර පළතුරු කඩේ තැලිලා අයින් කරපු පළතුරු ලෝඩ් එක ගෙනාවා. ඒ ටිකමලා ගත්තද? අයියේ මේ මං ඒවට චප්ප කරලා බෝතල් වලට දාලා තිබ්බා. මේ අදාළ වැඩේට උලල දාන්න පුළුවන්නේ. මේ ටිකයි උලල ඇප්ලයි බං ඇප්ලයි. ආ ඇප්ලයි ඔ. මේ පියා මේ හින්දකෝ. ඇයි? ඔය හරි මාර වාතයක් නේ. වැඩ තියෙනවා. හරි මේ දැන් ඔය ඇයි බම සකස් කිරීම කොහොමද ඔයා දැන් කරන්නේ? බ්ලේඩ් එකෙන් හූර්ලා දානවද? වැඩ තියෙනවද වැඩි? උගුල්ලන සීන් එකක් නේ තියෙන්නේ. වැඩේ කියන සමහර නංගිලගේ විසිකැත්තෙන් ගන්න සයිස් එකට එහි බම තියෙනවනේ බං. ඒකද මම දැකලා තියෙනවා. පියාමල්ලි. අයියේ. ඔබට අද්දකීම් මෙහෙම නැද්ද මේ රෝම කූප ඉවත් කිරීම සම්බන්ධයෙන්? මටද? හම්මෝ. මට තියෙනවා පට අද්දකීම් සම්භාරයක් අයියේ. අයියලාට කියන්න. මං කලින් යාළු වෙලා හිටපු කෙල්ල. යා ඉල්ලපු දෙයක් අරන් දුන්නේ නැත්තම් මගේ මුළු සර්වාංගම රෝම කූප නියපොතුල ඉවත් කරනවා. නියපොතු කිව්වා මතක්ුනේ මචං මේ. අබං අපිට නේල් ආට් එහෙමත් කරන්න පුළුවන් නේ මචං නේ. ඕකට වෙනම නමක් තියෙනවා බං. නිකන් අර පිනෝකියෝ වගේ නමක් මේ ආහරි මතක්ුණා. මිනිකියෝ. මිනිකියෝ. අන්න එව්ව කරන්න නම් අර පීර නියන කපන කටුව යතු ගැටි එහෙම වගේ දේවල් ඕන කරනවා. හොඳේ. මං දැකලා තියෙනවා බං නියපොතු වලට දෙන දහවදේ. මේ අයියලා ආ වඩු මඩුවක් තියෙනවා එහා පැත්තේ. එව්ව ටික කරන්න එහාට අරන් යන්. ඇඟිල්ල දඬු අනුවට තියලා තද කළා වැඩේ කළා ඕන්. අනේ එකට නම් කාපෙන්ටරි නේල් වර්ක්ස් කියලා නමක් දාන්න පුළුවන්. හැයි යකෝ. ඊ අන්න ආචිගෙන මේ පැත්තට එනවා බොල. යකෝ ඇද වෙලා එන්නේ නිකන් එලයින් ගියන් මයිනර් එකක් වගේ. උඩා ඊ මචං මේ මචං අපේ සැලුන් එකේ නම බොඩි ගරාජ් හින්ද ගරාජ් කැල්ල විතරක් දෙකලා බොඩි ඇලයින්මන්ට් එකක් කරන්න ඉරුවෙන් දන්නේ නේ. ඕන්නන් තව ටික දවසක් අල්ලලා ඉදි. මම ඔය මල්චාලා දැකීමෙන් කියන්නේ ඕන.
මේ කොපි එකක්වත් ආච්චි එහෙම කියනවනේ මේ තේරුණාද මිස් නැත්තන් නංගි හොඳේ මේ එන්න එන්න මිස් ඇතුළට එන්න ඇවිල්ලා වාඩි වෙන්න නේ නියුටි කචල් කොන්නුවද මේ මිස් අපි එව්ව විතරමයි කරන්නේ මොනවද මිස් කරෙන්න ඕනේ නේ අයියලා තමාව දැක්කම බියුටි අන්සේ මාව ලස්සන කරන්න මොන වගේ දෙයක්ද මට කරන්න හිතෙන්නේ එම්බෑම් එකක් නම් කෙරුව හැකි හතර වර්ගයට ඇඬෙන්න ඕන කටයකෝ මේ මිස් මේ මම හිතන්නේ අපේ ෆුල් ඔප්ෂන් බියුටි පැකේජ් එක කළා නම් හොඳයි වගේ මේ ෆේෂල් එකයි ෆේස් ලිෆ්ටින් එකයි ඇලයින්මන්ට් එකයි වීල් බැලන්ස් එකයි ටින්ගර් පේන්ට් ඔක්කොම කරලා දාමු ඉතින් ඊයේ ගියත් කමක් නෑ මාව අල්ලපු ගෙදර මද නෙමෙරායට වඩා ලස්සනට හදලා ගන්නකෝ ඕක අපිට සිම්පල් වැඩක් නේ හැබැයි ඔන්න මේ මිස්ව දැකලා ඔය මද නෙමෙරාය ඉරිසියාවේ පැලිලා මලුත් අපි එහෙම දන්නේ හොදි අර චප්ප කරපු බලසු ජූස් ටිකේ නාලා එන හොඳට ගාලා උලහම් බලන්න කොනක ඉඳලා මල්ච මලලා ෆෝමලින් පොඩ්ඩකුත් දාලා ගත්තා ඔන්න දාලා ඇල්ලුවා හොඳේ මේ සනීපයි නේ හා සනීපයි නේද අනේ ෆත්ත සනීපයි ඒකෝ ෆොට්ටක් කහනවා වගේ අනේ කහනවා මොනවද ඒකෝ බලවේ ගේවි ඒකෝ කහනවා ඒකෝ ब्यूटी सैलून විලම්බිත විලම්බිත බහට එනවා එනවා සර් ඇයිස මොකද කේස් එක ඇටවිල්ලක්ද මම පෑමක්ද ගල් මාට්ටුවක්ද රාස්ටර් රෙඩක්ද නෑ නෑ මේක මේ වෙන වැඩක් එහෙනම් සර් මාසික ගැරන්ටියක්ද 6 මාසික එකක්ද කියන්නේ සර් මේ විලම්බිතට වැඩක් බාර දුන්නොත් පට්ට පදුරු දහමන්තර පෙදුරු කබල් හබරලු කළ තමයි උදේ මේ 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 බලනවා විලම්බිත ඔය අපේ මේ රෝඩ් කන්ස්ට්‍රක්ෂන් කම්පැනි වලට ඇවිල්ලා දැන් අවුරුදු 5ක් වෙනවා 5ක් හරියට පහක් නෙමෙයි හයක් නේ සර් හයක්ද ඒකනේ වැඩට ගන්නකොට දුන්න පඩියම තමයි තාම ගෙවන්නේ සත පහක් වැඩි කරේ නෑනි සර් අර ඇඟේ අමාරුවට දිරිගීමන කාලක් අවසර දෙන්නේ ඒක විතරයි EPF ගමුවට ඒක යවලත්තේ මේ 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 ඒ පැහිච්ච කතා අහන්න නෙමෙයි මං උඹට මෙහාට එන්න කිව්වේ. දන්නවද මම මොකට දෙන්න කිව්වේ කියලා? දන්නව සර්. මොකටද? මගේ පැහිච්ච කතා අහන්න නැතුව සර්ගේ ලාමක ටින් ටින් කතාව අහන්නනි. ලාමකට එන්නේ? හා මේ විලම්බිත සර් මේ මම දැඩි තීරණයක් අරන් ඔහෙව මෙතෙන්ට ගෙන්නුවේ. හොඳේ තේරුණාද ඒක? තේරුණා සර්. සුවර් එකටම පඩි වැඩි කරලා ඇති. පඩි? ආ පඩි වැඩි කරන්න නෙමෙයි තියන පඩියත් කපන්නයි මම මේ හදන්නේ. ඈ මොන දාන්නේ බෑ. මේ විලම්බේද? ඈ සර්. මේම වැඩ කරන්න පුළුවන් ද මිනිස්සයෝ? ඇයි සර්? ඔහෙ මෙච්චර නිවාඩු ගන්න ඇයි කියලා මට කියලා මොකද ප්‍රශ්නේ? මට කිසි ප්‍රශ්නයක් නෑ සර්. ඇයි සර් මන් නිවාඩු ගන්නවා මතිද? සර්ට ඒක ප්‍රශ්නයක් නෙවෙන්නේ. මම හෙට නිවාඩුවක් ගන්න ඇයියකෝ. අම්මා ඔයතර ඕන කුණු ගොඩකට ඉස්සරහට පණින හිඳ මන් තියාගෙන ඉන්නවා මේ සර්. නැත්තම් අම්මව පණි නැතුව අස් කරන්නේ මේද? හරි හරි. සර් මට කියන දැන් මම මොකද කරපු වැරද්ද? වැරද්ද? හා ඔක්කොටම ඉස්සලා මට කියනවා ඔය පුනරුත්පත්ති විශ්වාස කරනවද? පුනරුත්පත්ති? පුනරුත්පත්ති කියන්නේ මොකද්ද සර්? නිකන් කම්කරු ප්‍රඥප්තිය වගේ එකක්ද? බක්කන මීමු. ඈ සර්. දැන් ඔබ ගිය මාසේ ආච්චි මලා කියලා දවස් 10ක නිවාඩුවක් ගත්ත නේද? ඈ ගත්ත වගේ මතකයි. අන්නේ ආච්චි අද උදේ පාන්දර මොහයාගෙන මෙහෙ ආවා. අම්මපා මම මේ උන්දට කිව්වනේ මේ පැත්ත පලාට එන්න එපා කියලා අම්මපා. ඒක වෙන්න බෑනේ සර්. අපේ ආච්චි වෙන්න බෑ ඔව්. ආයේ උඹේ ආච්චි නෙමෙයිද? ආ එහෙනම් ගමන්නේ මේ ගොඩ දවසකින් ගෙදරත් ආවේ නැත්තේ අතේ හැල්ලිත් නැහැ කියලා ආජි 5000කුත් දික්කලේ 5000කුත් දික්කලා අනේ ඒ වගේ රත්තරන් ආජි තමයි සර්
මරිත මිනිස්සෙක්ගෙන් සල්ලි ගත්ත හැද්ද බල? ආච්චි බැරිලා වුණාට සල්ලි බැරිලා නෑනේ සර්. දෙන්නක වන්දා. ආ? මේ විලම්බීත මම මොකද දැන් අයා මැරිච්ච අහුගුන්ට කියා වගේ මූණ පුලුට කරා හොට බිම එන පැත්ත දාලා අයි වැඩ නැද්ද දැන් මේකේ හිතාද වැඩ කරන්න පුළුවන්ද බං නෙමෙයි සර් සර්ගන්න පුන්න කුඩාන්ද අපරාධ රුපියල් 5000 යකෝ මේ අයිසෙ විලම්බීත එහෙම සල්ලි ගත්ත ඇද කියහන්කෝ මට උඹ ඒ ආච්චි මලා කියලා මෙතන බිම පෙරලිලා පොළොවේ පස් කාගෙන අඬලා අපේ සුබසාදකෙන් 20000 කට තරම් ආච්චික මල ගෙදර ගියේ ඇයි ඒ ආච්චි ඇත්තටම මලේ නැද්ද කියහන්කෝ මලේ කියන්නේ ඉතින් සර් අපි අපි මේව හිතමුකෝ ඒ ආච්චි මලේ නැහැ කියමුකෝ ඒ උනාට මං කලින් කිව්වාගේ සල්ලි මැරෙන්නේ නැහැ නේද ආච්චි දෙන්න රුපියල් 5000ද ගන්න තිබ්බනේ දැන් සර් ඒ රුපියල් 5000 මට දෙන්න කියලා ගත්තේ නැති ඉතේ අමාරුවද ආච්චි මලත් එම සර් ගත්ත නේද සර් මට දෙන්නම් කියලා ගත්ත නේද ඔව් කියන්නේ සර් මගේ අදවත අතරට පෙලින්න කලින් කියන්නේ සර් ඔව් කියලා මේ මේ විලම්බීත ඔහෙට සල්ලි ඕනේ නම් මට ඇත්තම කියන්න වෙනවා හොඳේ ඇත්ත කියන්න මගේ රත්තරන් ආච්චි බලලා මං ඇත්ත කියන්න ආච්චි මලේ නේ අපේ ආච්චිම තමයි කිව්වේ යා මලා කියලා සුබ සාදෙන්නේ සල්ලි ගනි කියලා අයියෝ ඉතින් දැන් ඇත්ත කියවනේ ආ उड़दीन හරි දැන් ගියහන් උඹ පරක් වෙලා හරි මේ කතරට බෙල්ල තිබ්බද කියලා ඉබලින් පස්සේ කියනකම පටලුනේ සර් ඌ අහිංසකද මේක සර් ඌ දෙන්ටල් එකකට මේ දතක් ගලවන්නේ නැද ගමන් අහිංසක විදියට මට මෙහෙම කළා අක්කල ඇකවල මේ යටිතල විකන ඔළුව පාත් කළා උරිස්ස ගැස්සුවා යකෝ පට්ටම අහිංසකයි වගේනේ ඉතින් අපි දැන් දෙන්ටල් එකට යන හංගියන් බහිනකොටම එතන කඩේක ෆෝකේස් එක දාලා තිබ්බා දෙලිම කිට් එක ඒක යා දැකලා කිව්වා අපිට කොයින්ද මෙව ගන්න සල්ලි කියලා කිව්වා මගේ papua පිච්චෙන්න ගත්ත සර් ඉතින් මරන්න ඕන ඉතින් අරන් දුන්න සර් දැන් ඔලි මගේ හිත රෙනරු පිටක් වගේ උණු වෙනවා කියලා දැකින් මීමා මේ අරන් දීලා අටි 10ක් යන්න හම්බුන්නේ කොල්ලෙක් කෑ ගහනවා 3000 සල්වාර එක 1500 කියලා කෑ ගහනවා කෙල්ල එතන නැවතුණා අහිංසක විදියට මගේ දියා බල්ල කිව්වා එක්ක අද දත ගලවන්න ඕනේ මේ සල්වාර එක ගම්මු කිව්වා යකෝ මේක තරන් දුන්නද ඉතින් මට දුක හිතුණා අයියෝ පුදුම කෙල්ලෙක් නේ මොකද යකෝ නැත්ද ඒ නෑඹි බොගේ දත් වහල්ලම ගලවලා තියන ඔය රත්තරන් පොඩක නෑ මේ කියන කටේ දත් දෙකින් බූරුවා මොකද යකෝ සමි ඒ ගැල්ලා මේ අහිංසක නැද්ද කියන්නකෝ අහිංසක වහාම ඒ රීරි යක්ෂණීගෙන් අයින් වෙයන් බොල නැත්තම් බොගේ දත් විතරක් නෙමේ මේ අතපයත් ගලවයි හොනේ නෑ සර් යා දිවුරල කිව්වා එයා එම චපල කෙනෙක් නෙමෙයි කියලා අයියා සර් සර් මොකෝ මං දැන් සර්ට ඇත්තම කිව්වනේ කොහර ආච්චිගේ රුපියල් 5000 මට දෙන්නකෝ නෑ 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 පොඩක් හිටාංගෝ පොඩක් හිටාංගෝ මට තව පොඩි ප්‍රශ්න ටිකක් තියෙනවා උඹෙන් අහගන්න මම පෞගිය දවස් ටිකේ උඹව ලංකාවේ විවිධ පළාත් වලට විවිධ කොන්ත්‍රාත් වැඩ බලන්න සුපර්වයිසර් කෙනෙක් විදියට පත් කළා ඇරියා ඇරියානේ ඉතින් මොනවද සර් මං මේ පළාත් වල මගේ නම හිටින්න මං වැඩ කළේ නැද්ද කියන්නකෝ ඔව් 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 අන්න ඒක තමයි දැන් මං උඹෙන් අහන්න හදන්නේ මට ආරංචි වුණා ඒ වැඩ කරපු සියලුම පළාත් වලින් උඹ එහෙ පෞල් පන්සල් වෙන්න හදලා තියෙනවා කියලා. ආ ඒක අපේ කම්පැනි කීර්ති නාමයට කැරලක් තේරුණාද? පට්ටබරු සර් පට්ටබරු. ෂුවර් එකටම සර්ට ඔය කේලම කියන්නේ නැත්තේ? අර තාර බැරල් උණුකොන්න පොල්ටෝය. සර් ඕක සර්ට කිව්වා සර් වගේ හුලම් බවුරු ගොජිපියෙක් ගාව පාරට තාර දානවට වඩා හොඳයි පාරේ හිඟා ගන්නවා කියලා. එහෙම මට කිව්වා. අම්මා බෑම කිව්වද? අම්මා අම්මගා ඔන්නේ එහෙම කිව්වනේ කිව්වා කිව්වා හරි හරි දැන් එතකොට උඹ කියන්නේ ඒ ඒ පලාත්වල උඹ වැඩ කරනකොට විවිධ සමාජ සම්බන්ධකම් කීපයක් ඇති කරගත්තේ නැහැ කියලාද අයි ඒ සර් මේක නියුනේ පළවෙනි දවසේ කැම ගන්න තැන කැම රහනේ සර් දෙවෙනි දවසේ වෙන තැනකින් කෑවා එහෙම මාසයකට ගෙවල් තියකින් විතර කෑවා එහෙම කරේගේ වැරද්දක් නේ සර් කැම කෑවට කමක් නැහැ බොල ඒක තමයි සමත්
කියන්නේ? ඒ ගෙවල් වල ඉන්න බවලත් උදවියගෙන් කෑම කව්ව ගන්න හොඳ නෑනේ. සර් සර්. ආ අර පාරට වැලිහින ඉදල් සෝමයා ඉන්නේ. ඌ සර්ද කිව්වා ඔය සතේ දිවෙන් ගන්න හිමාල පෙරේත බොසාගේ ඇතින් ගන්න පඩිය කැඳවගතුවක් නෑ කිව්වා. එහෙම කිව්වද ඌ? කිව්වා ඌ කිව්වා. ඔය ඉතින් ඌ එහෙම කිව්වහම ඔබ මේ ආයතනයේ වග ගිය යුතු නිලධාරී සුපර්වයිසර් කෙනෙක් විදියට ඔබ මොකද්ද කිව්වේ? මං කිව්වා ඒක සාධක ඇත්ත. ඔය හිමාල පෙරේත කුම්මයි මල පෙරේත බොසාගේ ඇතින් පඩි ගන්නවට වඩා හොඳයි හිඟා කනවා කියලා. ඌ තාමත් ඒක කියවුණානේ සර්. ඉතින් මගේ කතේ දියම මොලේ ලොක් වෙනවනි. අබැද රාජකාරී විලාවේ සේවකීන් සමග සතුටු සාමීචී දෙමින් සොකීය ස්වාමියා විවේචනය කරන එකට මේ ආයතන ප්‍රධානියා ලෙස උඹේ පඩියෙන් භාගයක් මම කපනවා. මොන රටටුයිද දැන්? යකෝ මෙව හෙන ගහන ආයතනෙනේ. එතකොට සර්ද බැන්නේ ඉතල් සෝමයාගේ පඩියෙන් ගියක් කපනවද? උගෙන් කපන්නේ. ඌව සුපර්වයිසර් කරලා මෝ වැලි හින්න දානවා. යකෝ උඹට හෙන ගහන්නේ බෑ. මොකද මං කියවේ? නෑ මං කිව්වේ වැලි ගහන්න ඕනේ කියලා පාරට. උඹට එනිම ගහන්න ඕනේ. මොකද බං? සබි මී මීට පස්සේ මේ ආයතනයේ කේකෙන් කතා කරන හැම කේලමම මං සගේ කනේ තියන්නම්. සර් සර් සයට මං කරු ගන්නවනි. ඉතින් එදයි මං කිව්වේ. ඔව්. හරි හරි බං. සර්. ආ අර අපි ආච්චි මට දුන්න 5000. ඉතින් ඒක මත ඉපාසර්. මගේ සුපයිස පට්ටම ගලවන්නත් එපා හොදි. කොහොමද මේ කේලම් ටික සගේ කනේ තියන්නම් ඈ? හරි හරි ආයි මොකක් හරි අඬ බජල් ගේමක් ගහලා මට අහුනොත් පට්ටම් ගලවනවා හැබැයි හොඳේ. ආ වරෙන්කොතෝ මගේ පත්තන් ගලවන්නේ අයියෝ. සර් සර් මොකෝ මං එන සයිට් එකට යන්නේ. මේ පොඩයි දහන් ඈ අර අපිට අන්තිමට ආපු කොන්ත්‍රාත් එක මොකද්ද? උඹේ ලොකෝමට සලකපුවා මා වෙතේද? අන්න හරි. කිලෝමීටර් 3ක් මේ පාර තර දාන්නේ. අන්න හරි. ඒකේ වැඩ කොහමද? බඩු ඇති වුණාද? තාර මදි වුණාද? බඩු ඇති සර්. තාර බැලල් 3යි. ඈ පොඩයි දහන් යකො කිලෝමීටර් 3ටම ගිය තාර බැලල් 3ද? 3යි. ඒ කියන්නේ දැන් උඹලා කිලෝමීටරයකට තාර දාන්න ගත්ත එක බැලල් එකද? සර්. ගල් ටික ඇතුරුවා. පොඩි පින්සල් ටිකක් ගත්තා. තාර ටික ඇඳා. සරලයි පහසුයි. අනේ ඉතින් තාර බැලල් ටික මේ ස්ටෝරුවට දැම්මා. අම්මපා උඹ නම් අදහන්න ඕන මිනිස්සේ බං. අනේ වගේ ටැලන්ට් එක ඉන්නා. සර් මේ අර අර ඒ පාගේ වපන්ද? ආ සර් තියන් ඉන්නේ අන්නේ කවපෝ මට දෙන්නකෝ මම ගත්ත 5000ක් නෑ බං එන සකිල්ලේ අන්න ආච්චි ඇවිල්ලා ඔෆිස් එකේ ඉන්නවා කියලා හම්බෝයන්කෝ අනේ ආච්චි මේ ආච්චි මේ ඔබේකි ආච්චි මේ කෝ ඉන්නේ මගේ රත්තරන් ආච්චි අම්මා හම්මේ තනිකර ලෝක විවාහක රූ රැජින මයෝ ජෝරි නෝන පරාදයි ඉතරක් දත්තෙන් දුරන අපේ ආච්චි අම්මගේ ආච්චි මේ මව මට කීයක් හරි දීලා යන්නද අවි කියන්නකෝ. යගේ වගේ හෑන්ඩ්බෑග් එක පැත්තකින් දිවියව. අමාරේ මොබරල යන්න නෙමෙයි යකෝ. උඹට මනමාලිය බලන්න ආපු ගමන්. මට මොකද දාන්නේ මේ මනමාලිය හොයන්නේ. මට කෙල්ලෙක් ඉන්නවනේ. ඔයාර මට දෙනවා කිව්ව 5000 දෙන්න. ඒක දෙන්නකෝ. අර 5000ද බල. මේ මේ මං කියන එක හොඳට අහගනි. උඹ ඔය තද කරන් ඉන්නේ ඉස්තු දුප්පු යන කොට හරියන්නේ නෑ. මම කියන දෙන්න තමයි උඹ ඔයයි තෙන් ආච්චි නේ නැත්තං උඹට කිසි දෙයක් දෙන්නේ නැමයි පුතේ මේ රත්තරන් ආච්චි අම්මා මැරෙන්නේ කයි අත වස්තානේ වන්දනා කරන්නයි හදන්නේ ආංගේකද පින්සල කළා මට 70000ක් කියන්නේ අනේ කොහෙන් දෙන්නද ආච්චි ආච්චි මලා කියලා සුබසාධනේ පව සල්ලි අරන් දෙන්නේ උටා යකෝ ඒක කියුණානි යකෝ උඹ ඔය කරලා තියෙන වද පණවිටි කපාගත වෙන්නේ බයි හේ ඒක තමයි විලම්බීද සෑ මොකද බං උඹ නිකන් කරවිල ලුණු දෙයියක කලවම් කරලා කාලා වගේ මූණ බෙරි කරගෙන ආච්චිගෙන් ගානක් ඇතුලේ නෑ ගාන කපන්න ගින් තා පොඩ්ඩෙන් ආච්චි මගේ බෙල්ල මුලින් කපනවා සර් හොඳම වැඩේ උඹට හොඳම වැඩේ පණ පිටින් ආච්චි මරලා මරණ ආධාරේ මං කොල්ල ගෑවට ඌ පරිසම් දෙනවා බං මේ ආත්මෙම ඒකම නෙමෙයි මාර වැඩේ කියන්නේ සර් ආච්චිට අටමස්ථානි වඳින්න යන සල්ලි දුන්නේ නැත්තම් මුළු සේසතුම වැඩිහිටි නිවාසෙට ලියනවා කිව්වා ඔව් අනේ මට ලෝන් එකක් දෙන්න සර්. හරි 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 බලමුකෝ බලමුකෝ. අනේ සර්. දැන් යනවා දැන් යනවා දැන් යනවා. ගේම් සයිට් එකේ අනිතයත් එක්ක සහයෝගයෙන් වැඩ කරන්න බලනවා. ආ සර් තමයි යන්නේ ඊටන් ආ. දැදා අනේ සර්. ආ මගේ ලෝන් එක පොඩ්ඩක් බලනවා නේද? ඵලයන් මං. හා මූයකෝ.
කවුද අර ගේට්ටුව ගාව ෆයිල් එකක් තියන් කරකින්නේ ආධාර පත්‍රයක්ද එමන ලොක්ක ගාවට දාලා එතනින් කමිෂන් එකක් කපා ගත්ත හැකි බලමුකෝ එහෙම අලේ අලේ අයි මොකද උන්ට කරකින්නේ හා අයි මේ අයියේ මේ ජොබ් එක බලන්න ආවේ අයියේ මම මෙතන ලොක්කේ කළෝ සර් කියනවා මම මේ රසාව බලන්න ආවේ රසාව රසාව දෙන්න පුළුවන් මොනවද කරන්න පුළුවන් ගොඩක් දේවල් කරන්න පුළුවන් මේ තියෙන සර්ටිෆිකේට් ෆයිල් එක ඔය සහතික වැඩක් නෑ හලෝ ගත්තම මට කියවන්න බෑ මේ මොනවද කරන්න පුළුවන් කියනවාකෝ මේ මට ඉතින් ඔෆිස් වල ඕනම දේක් කරන්න පුළුවන් ඕන් සබල්ලා දාන්නකෝ බලලා දාන්න තමයි මේ හදන්නේ මේ මම ඔයට සපෝට් එකක් දෙන්න හදන්නේ තේරුම් ගන්නවාකෝ තැන්ක්ස් මේ කියන දේ තේරෙන්නේ නැද්ද ඔහෙට මොනවද කරන්න පුළුවන් කියලා මං අහන්නේ මේ වෙලාවේ ඔහෙට මං වෙනුවෙන් මොනවද කරන්න පුළුවන් කියලා මේ අහන්නේ ඒ කියන්නේ මට තේරුන්නේ නැහැ ඔව් විතර යා මොනවද මගු බීකගෙන තියෙන්නේ account කරලා තියෙනවා computer පුළුවන් තව ගොඩක් දේවල් ඉගෙනගෙන තියෙනවා ඕකනේ ඉතින් බොහොම නැති මගුල් නම් ඉගෙනගෙන තියෙනවා යකෝ රස්සාව ගන්න ජරාවක් දෙන්න ඕනේ කියලා ඉගෙන ගත්තේ නැද්ද කරුමේ කරුමේ ඈ හා excuse me me disaster construction එක නේද මේ ඔව් අපි තමයි සර් මේ මම මේ කුලල් කනගේ മന്ത്രിතුමාගේ මේ සම්බන්ධීකරණ ලේකම් ඔව් මේ අපි ළඟ තියෙන කොන්ත්‍රාත්තු වර්ගයක් අපි ඒව සබ් දෙන්න තීරණය කළා ඔව් අනේ ඉතින් අපිට දෙන්නකෝ අපි ඕන කරන්නේ කොහොමද මේ විදියට වැඩේ කරලා දෙන්නම් මේ ඒ කියන්නේ ඉල්ලුමට සැපයුම ගමේ ඉඳන් කොළඹට යන මාර්ග ගමේ ඉඳන් පාර්ලිමේන්තුවට යන මාර්ග ඒ වගේම ගමේ ඉඳන් නොයෙන්නම යන මාර්ග මේ පොඩකින්ද ඒ මොකද්ද ගමේ ඉඳන් නොයෙන්නම යන මාර්ග ඒ කනත්තට යන මාර්ග අපි මේ වගේද කනත්තට යන පාරවල් වගේත් තාර දැම්මා ජීවත් වෙලා ඉන්නකම් වලවල් වල වැටි වැටි ගිය අපි මලාමවත් නිසොල්මනේ කනත්තට සැපට යන එක වටින්නේ නැද්ද මහත්තයා වටිනවා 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 මේ කොහොම හරි කමක් නෑ හදන පාර ශක්තිමත්ව කල්පවතින්න තිබ්බම ඇති ඒක ඉතින් අපිට දෙන කොන්තරාත්වයේ හැටියට තමයි විවෘත කරපු දවසේම සම්භාවනීය අමුත්තන්ගේ හෙරපුවල තාර ටික ඇලවිලා ගැලවිලා පාරණික පැදුර ඇකුළුව වගේ ගැලවිලා යන්න හදන්නත් අපිට පුළුවන්. මාත්‍යර කොයි වගේ දෝනේ? ගෙවීම අනුව තමයි හැදීම. මම මේ කල්පනා කළේ මේ මිස්ටර් මේ පාරවල් හදන එක පස්සට දාලා වෙන වැඩක් දෙන්න. පාරවල් එපා කියන්නේ මාත්‍ය එහෙනම් මේ දෙන්න යන්නේ 7-8 දෙනා එකට පත බෑවෙන සයිස් එකේ කානුවක් වගේ කොන්තරාත්තුවක්ද? කියන්න බෑකෝ ඒක දැම්මා බරු ගහලා යන්න හදලා දෙන්න කානුව. නෑ එකක් නෙමෙයි මිස්ටර්. මේක ඇවිල්ලා පොඩි ගැටි දෙමිල්ලක්. ඒ කියන්නේ බම්පර් දෙමිල්ල. පුළුවන්නේ? අයියෝ ගැටි කැඩිල්ලක් දන්නවා අපි ගැටි දෙමිල්ලක් දන්නවා. මේමයි මේ මිස්ටර් මේ දැන් ඔය ගැටි දෙමිල්ල කියලා කියන්නේ. දැන් අපේ රටේ විශ්වවිද්‍යාල ගාව පාර පන්නේන තැන්වල රියානුතුරු වැඩි වෙලා තියෙනවනේ. ආ අන්න ඒ තැන්වලට ගැටි දාන්න තියෙන්නේ. හරි හරි හරි. ඒ දැන් කියන්නේ මාත්‍යා මට මේ ඔය උපගැටි කොන්ත්‍රාත්තුවක් දෙන්න යන්නේ. හරියටම හරි හරියටම හරි. දැන් මේ මිස්ටර් දැන් ඔයාට පුළුවන්ද ඔය කැම්පස් ගාව ඔයාගේ කන් ගැත්ත ගලව ගන්න නැතුව පාර ගැත්ත දාන්න පුළුවන්ද? දාන්න පුළුවන් දාන්න පුළුවන් මේ මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අනේ මොකද්ද ප්‍රශ්නේ? මේ මේ මාත්‍ය දැන් අපේ රටේ එක මොන්ඩිසෝරියා ළඟවත් ගැට්ටක් නැති එකේ ඔය කැම්පස් එක ළඟ ගැටි දාන එක පොඩ්ඩ ලැජ්ජයි වගේ නේද? ලැජ්ජ නම් තමයි මිස්ටර් මෙහෙමනේ මෙහෙමනේ ඔක. දැන් ඔය ගොඩාක් විශ්වවිද්‍යාලවල ළමයි පාර පනින්නේ වම් පැත්ත බලාගෙන. ආ. එයාලා වමටනේ බර. ඒ දකුණෙන් එන කරත්තවල හිටන් හැප්පෙනවා. පස්සේ වාහන ගිනි තියනවා. තේරුණා නේ? අන්නේ එකයි මෙතන මේ කේස් එක. දැන් උවත් ළමයිනේ අපි ගැට්ට දාමු නේද? අන්නේ එකයි මං කිව්වේ. ¡Gracias!